හෙලෝ යාළුවනේ, අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා චාමර ටෙක්නික් YouTube channel එකට. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියන්න යන්නේ යාළුවනේ, මම කලින් ගෙන ආපු එයාඩ්‍රොප් එකක් සම්බන්ධව අප්ඩේට් එකක්. ඉතින් මං ගොඩ කාලෙකින් ඔයාලට එයාඩ්‍රොප් එකක් සම්බන්ධව වීඩියෝ එකක් ගෙන ආවේ නෑ. මොකද එයාඩ්‍රොප් වලින් ලැබෙන ප්‍රොෆිට් එක අඩු වුණ නිසා. ඒක නිසා තමයි මම වීඩියෝස් ගෙන ආවේ නැත්තේ එයාඩ්‍රොප් සම්බන්ධව. නමුත් යාළුවනේ, මං කලින් ගෙන ආපු එයාඩ්‍රොප් එකක් මේක. ඉතින් මෙන්න මේ සම්බන්ධව අප්ඩේට් එකක් ඔයාලට දෙන්න කියලා හිතුණා. ඉතින් යාළුවනේ, වැඩි කතා අවශ්‍ය නැහැ. සමහර විට ඔයාලා මේ එයාඩ්‍රොප් එක කරන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තාම කරේ නැති, නැත්නම් පටන් ගත්තේ නැති කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් තාමත් චාන්ස් එක තියෙනවා. පටන් ගත්තේ නැති කෙනෙක් නම් පටන් ගන්න චාන්ස් එක තියෙනවා. ඉතින් යාළුවනේ, වැඩි කතා අවශ්‍ය නැහැ. අපි වීඩියෝ එකට යමු. වීඩියෝ එකට ගිහිල්ලා මොකද්ද මෙන්න මේ එයාඩ්‍රොප් එක. ඉතින් මොකද්ද මෙන්න මේකේ අප්ඩේට් එක, ඒ සම්බන්ධව අපි කතා කරමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ, ඔයාලා තාමත් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් නම් අනිවාර්යෙන් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඒ වගේම බෙල් අයිකන් එකත් ඕල් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ටත් බලන්න අනිවාර්යෙන්ම ෂෙයා කරන්න. එහෙනම් යාළුවනේ, අපි වීඩියෝ එකට යමු. යාළුවනේ, මම මුලින්ම කතා කරන්නම් අලුතෙන් එන කෙනෙක් කොහොමද මෙන්න මේකට රෙජිස්ටර් වෙන්නේ කියලා. ඉතින් යාළුවනේ, මේකේ නම තමයි DNet කියන එයාඩ්‍රොප් එක. ඉතින් මේකෙදි ඔයාලා Telegram use කරන්න අවශ්‍යතාවයක් නෑ. මොකද මේක ඇප් එකක් මගින් තමයි සිදු කරන්නේ. ඉතින් යාළුවනේ, මම මේකේ පින් කරලා තියෙනවා. ඒ කියන්නේ මං කලින් අවස්ථාවේ වීඩියෝ එකක් ගෙනාවනේ මේකේ. අන්න එතකොට මං ඔයාලට පෝස්ට් එකක් දැම්ම Telegram channel එකේ. ඉතින් මං මගේ Telegram channel එකේ link එක මේ වීඩියෝ එකේ description එකේ දාලා තියෙනවා. ඔයාලට Telegram channel එකට join වෙන්න පුළුවන්. ඉතින් මං මේකේ පින් කියලා තියෙන මැසේජ් වලට මෙන්න මේ විදියට යනවා. ඉතින් මේකේ උඩම තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට ගියාට පස්සේ මෙන්න මේ වගේ පෝස්ට් එකක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් DNet කියලා ඔයාලට මෙන්න මේ වගේ පෝස්ට් එකක් මං දාලා තියෙනවා. ඉතින් අන්න ඒක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ මං ලින්ක් එක දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ ලින්ක් එකෙන් පුළුවන් ඔයාලට මෙන්න මේ එයාඩ්‍රොප් එකට එන්න. ඒ කියන්නේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒකේ ස්ටෙප් ටික මං මේ පල්ලේ මෙන්න මේකේ ස්ක්‍රීන්ෂොට් ටිකක් දාලා තියෙනවා. ඉතින් ඔයාලට මගේ මේ වෙලාවේදී මෙතන ඩවුන්ලෝඩ් වෙන්නේ නෑ. ඉතින් ඔයාලට මේ ටික ඩවුන්ලෝඩ් කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ ටිකේ කොහොමද සයින් අප් වෙන්න කියලා බලා ගන්න. ඉතින් මගේ මෙන්න මේ වගේ ඔයාලට දැන් ඩිස්ප්ලේ එකේ පෙන්වනවා ඇති තම්නේල් එක. අන්න ඒ තම්නේල් එකෙන් ඔයාලට වීඩියෝ එකක් දාලා තියෙනවා. මම ඔයාලට මාස 10කට 11කට විතර කලින් මේ වීඩියෝ එක දාලා මාස 10කට 11කට කලින් විතර තමයි මං මගේ මේ DNet airdrop එක ගැන ගෙන ආපු වීඩියෝ එක දාලා තියෙන්නේ. ඒ කියන්නේ දෙසැම්බර් ගිය අවුරුද්දේ දෙසැම්බර් 24 වෙනිදා තමයි මම මේක දාලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ, ඔයාලට මෙන්න මේකේ සම්බන්ධව තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් මෙන්න මේ වගේ ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඔයාලගේ Play Store එකට එහෙම නැත්නම් App Store එකට යයි ගිහිල්ලා ඔයාලට මෙන්න මේකෙදි මේක ඩවුන්ලෝඩ් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මේ තියෙන DNet Storage and Voucher Note කියන ඇප් එක. ඉතින් මෙන්න මේක ගොඩක් අය විශ්වාස කරේ නැහැ මොකද විදුර එකක් ලැබෙයි කියලා. ඉතින් තාමත් අපිට 100%ක් කන්ෆර්ම් කියන්න අමාරුයි. නමුත් ඔයාලා මේක කරගන්න. මොකද ඔයාලට මේකේ සාමාන්‍ය විදුර එකක් ගන්න පුළුවන් දැනට ආරම්භ කරා. ඉතින් ඔයාලා කලින් ඉඳන් මේකේ වැඩ කරන කෙනෙක් නම් ඔයාලට ටිකක් වැඩි විදුර එකක් ලැබෙන්න ඉඩ තියෙනවා. මොකද DNet airdrop එක දැන් ගොඩක් වෛරල් වෙලා තියෙනවා. ඔයාලා YouTube එකේ ගිහිල්ලා සර්ච් කරත් බලා ගන්න පුළුවන්. ගොඩක් දෙනෙක් මෙන්න මේ සම්බන්ධ වීඩියෝස් කරලා තියෙනවා. ඒ කියන්නේ ගොඩක්ම ලංකාවට වඩා වෙනත් රටවල තමයි මේක ගොඩක් ප්‍රොමෝට් වෙලා නැත්තම් ගොඩක් අය කරන්නේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මේක මං ඕපන් කියලා දීලා ඕපන් කරගන්නවා. ඉතින් මෙතනින් මම මේ වගේ ලොක් එකක් දීලා තියෙනවා. ඒ වගේම මේකෙදි මං කලින් වීඩියෝ එකේ ඉතින් ඔයාලට අන්නේ වීඩියෝ එකේ ලින්ක් එක මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන. ඉතින් ඒකෙන් ගිහිල්ලා ඔයාලට මං කියන ඒකේ කියන ස්ටෙප් ටිකට ඔයාලා මෙන්න මේකේ සයින් අප් වෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ, මෙන්න මේ වගේ පින් එකක් දෙන්න තියෙනවා. ඉතින් මෙන්න මේ පින් එක දෙන ආකාරයෙන් මං අන්න ඒ වීඩියෝ එකේම ඔයාලට කියනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ඇවිල්ලා මේක ඇතුළට එන්න තමයි තියෙන්නේ. ඇප් එක ඇතුළට මෙන්න මේ වගේ ඉතින් කලින් තිබුණු ඉන්ටර්ෆේස් එක නෙමෙයි දැන් මේ වෙද්දි තියෙන්නේ. ඉතින් ඔයාලා මේක වැඩ කරලා නවත්තපු කෙනෙක් නම් ඔයාලට ආයෙත් මේකෙදි ජොයින් වෙද්දි ඔයාලට තියෙන ස්ටෙප් ටිකක් ඒකෙදි ඔයාලට කලින් කෝඩ් ටික ලබා දීලා ඔයාලගේ කලින් ඇකවුන්ට් එක ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ආවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි යාළුවනේ බලා ගන්න හැකියාවක් ලැබෙන්නේ. ඉතින් මේක කරන්න තියෙන මේ තියෙන අපේ උඩින්ම කොයින්ස් ටික ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තියෙන අපේ කොයින්ස් ටික. මේ තියෙන අපේ කොයින්ස් ටික ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් ටෝකන් ලොන්ච් එයාඩ්‍රොප් කියලා තියෙනවා. ඉතින් තව පොඩි සීමාවක් තමයි තියෙන්නේ ටෝකන් නැත්තම් මෙන්න මේකේ ලොන්ච් කරන්න එයාඩ්‍රොප් එක. ඊට පස්සේ ඊට පල්ලෙන් තියෙන check your eligibility කියලා. ඉතින් මේක ගැන අපි ඉස්සරහට කතා කරමු. ඉතින් ඒ වගේම තියෙනවා මෙන්න මෙතන අපිට එනර්ජි ප්‍රමාණය බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේකේ ස්කෑන් එක තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඒක කරද්දි තමයි අපිට කොයින්ස් හම්බෙන්නේ බලා ගන්න පුළුවන්. තව මට 93041 වගේ ප්‍රමාණයක් ඒක ටච් කරාට පස්සේ එනවා මගේ බැලන්ස් එකට එකතු වෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මේක ටයිම් එක කැල්කියුලේට් වෙලා ඉවර වුණාට පස්සේ, ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේක කැල්කියුලේට් වෙන කාලයක් යනවා. ඒ කාලේ ගියාට පස්සේ ඔයාලට ඇවිල්ලා මෙන්න මේකේ මේක ලබා දීලා ඔයාලට පුළුවන් ඔයාලගේ කොයින් ටික බැලන්ස් එකට එකතු කරගන්න. ඉතින් මේක ස්ටේජ් වැඩි කරගන්න ඕනේ. මේකේ. Check your eligibility ගියාට පස්සේ මම මේකට eligible වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලගෙන් මේ වගේ පෙන්වනවා ඇති. මේ වෙද්දි 5 million users ලා ඉන්නවා කියනවා මෙන්න මේකට join වෙලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් ස්ටෙප් ස්ටෙප් මේ විදිහට තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ මේකට එලිජිබල් වෙන්න නම් යාළුවනේ ඔයාලා ස්ටේජ් 10ක්වත් එහාට ගිහිල්ලා තියෙන්න ඕනේ. ස්ටේජ් 10කින් එහාට යන්න ඕනේ. ඉතින් අලුතෙන් පටන් ගන්න කෙනෙක් නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් ස්ටේජ් කියලා. ඉතින් අන්න එතන ඔයාලට බලා ගන්න පුළුවන් අප්ඩේට් කියලා තියෙනවා. අන්න ඒක ටච් කරගන්න. ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ස්ටේජ් ටික බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ වෙද්දි ඉන්නේ ස්ටේජ් 36. ඔයාලට බලා ගන්න පුළුවන් ස්ටේජ් 36 වෙනි එකේ තමයි මම මෙතන ඉන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් ඩේලි මට earn කරගන්න පුළුවන් 944යි K කියන්නේ 944,000ක කොයින්ස් ප්‍රමාණයක් මට දවසකට earn කරගන්න පුළුවන් කියලා තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ ඒ කියන්නේ දවසටම ඔයාලට මේකට ඇවිල්ලා ඇතුළට එනවා. ඇවිල්ලා එහෙම කට්ට ඔයාලට මේ වගේ earn කරගන්න පුළුවන්. අලක එනර්ජි ටික පිරුණාට පස්සේ ඔයාලට මෙතන ඒ ටික කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඊට පල්ලෙන් තියෙන මට ඊළඟ එකට අප්ඩේට් වෙන්න කොච්චර කොයින්ස් ප්‍රමාණයක් ඕනද කියලා. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් කොයින්ස් මට මිලියන 11ක වගේ ප්‍රමාණයක් ඕනේ මං ඊළඟ ස්ටේජ් එකට යන්න. එහෙම ගියොත් මට ඩේලි අර්නින් එක 1 මිලියන් ඔයාලට මෙතන අර්න් කරගන්න පුළුවන් කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ස්ටේජ් අපිට දිගටම කරගෙන යන්න පුළුවන්. ඉතින් මේකේ දැනට ස්ටේජ් 50ට වෙනකම් මේකේ තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. එතනින් එහාට කමින් සූන් කියලා ඔයාලට පල්ලෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක කරන්න තියෙන්නේ. මේ ස්ටේජ් අප්ඩේට් කර කර ඉස්සරහට යන්න තියෙන. එතකොට අපේ ලැබෙන කොයින්ස් ප්‍රමාණය වැඩි වෙනවා. ඉතින් මේක දැන් ඔයාලා කරගන්න, කරගත්තට ඔයාලට පාඩුවක් එන්නේ නැහැ. ඒ වගේම මෙතන ඒ වගේම කියන්න ඕනේ මෙතන තියෙනවා රීචාර්ජ් බැටරි ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ බැටරි වැඩි කරගන්න, බැටරි එකතු කරගන්න නම් ඔයාලට ස්ටෙප් එකක් තියෙනවා. ඉතින් මේක මං රෙකමන්ඩ් කරන්නේ නැහැ. මොකද මේකට ආයෝජනය කරන්න එපා. මොකද මේකේ බලා ගන්න පුළුවන් ලොකු ලොකු ගණන් තියෙනවා මේ එනර්ජි බයි කරන්න. ඉතින් මෙහෙම කරන්න එපා. මොකද ඔයාලට මේක 100% ෆ්‍රී කරගන්න තමයි මං ඔයාලට කියන්නේ. මේක මං රෙකමන්ඩ් කරන්නේ නැහැ. මං ඔයාලට කියන්නේ මේකෙදි කොහොමත් ඔයාලා මෙතනදී රීචාර්ජ් එකක් කරන්න එපා කියලා. ඉතින් මෙතන චාර්ජ් කියන එක දුන්නාට පස්සේ බැටරිය චාර්ජ් කරන්න ඔයාලට තවත් ස්ටෙප් එකක් තියෙනවා. ඉතින් ඒකෙදි ඔයාලට බයි කරන්න අවශ්‍ය නැහැ. මං කියවන රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඒ වගේම ඔයාලා මේකට බයි එකක් කරන්න එපා. කිසි මුදලක් වැය කරන්න එපා මෙන්න මේ ඇප් එකට. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්වයිට් ෆ්‍රෙන්ඩ් කියලා. අන්න ඒකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ලින්ක් එක ෂෙයා කරගන්න ලින්ක් එක ෂෙයා කරගන්න නැත්නම් ඔයාලා QR code එක ෂෙයා කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට අන්න ඒ ඇකවුන්ට් එකෙන් ඔයාලගේ කවුරු හරි හැදුවොත් ඔයාලගේ ඉන්වයිට් ෆ්‍රෙන්ඩ් කෙනෙක් නැත්නම් ඔයාලගේ රෙෆරල් කෙනෙක් හැදුනොත් එහෙම ඔයාලට මෙන්න මෙතන බැටරි ලයිෆ් එකක් ඔයාලට ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් හම්බුනාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ස්කෑන් කියන එක ලබා දෙන්න පුළුවන්. සම්පූර්ණ ෆුල් ස්කෑන් එකක් වෙනවා. ඊට පස්සේ ඔයාලට සම්පූර්ණ කොයින් බැලන්ස් එක ඔයාලගේ මේ බැලන්ස් එකට එකතු වෙනවා. අන්න ඒ විදිහට ඔයාලට කරගන්න පුළුවන්. කොහොම හරි ඔයාලා අද අලුතෙන් පටන් ගන්න කෙනෙක් නම් අනිවාර්යයෙන් මෙන්න මේකේ ස්ටේජ් 10ට වඩා කොහොම හරි කම්ප්ලීට් කරගන්න. මොකද කොයි වෙලේ අපිට මේක ලිස්ට් කරයිද කියලා අපිට කියන්න බැහැ. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාලා මෙන්න මේකේ ස්ටේජ් 10ට වඩා කම්ප්ලීට් කරලා තියාගන්න. ඊට පස්සේ මේකේ පල්ලට යද්දි බලා ගන්න පුළුවන් ටාස්ක් ෆෝම් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේකට ගියාට පස්සේ ඔයාලට මේ වගේ ටාස්ක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉන්වයිට් ටාස්ක් එක තමයි තියෙන්නේ. ඉතින් මෙතනින් ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන රෙෆරල් වලින් අපිට earn වෙනවා ප්‍රමාණයක්. ඉතින් ඒක ගැන මේකේ තියෙනවා about referral program කියලා. ඉතින් ඒකෙදි බලා ගන්න පුළුවන් එක ෆ්‍රෙන්ඩ් කෙනෙක් ඇඩ් වුණොත් ඔයාලට බැටරි ලයිෆ් එකක් හම්බ වෙනවා. ඒ වගේම එයාලා earn කරන එකෙන් 120ක වගේ ප්‍රමාණයක් අපිට earn වෙනවා කියලා තියෙනවා. ඊට පස්සේ ඒ ෆ්‍රෙන්ඩ්ස් ගෙන් තව ෆ්‍රෙන්ඩ්ස් කෙනෙක් ජොයින් වුණොත් එහෙම ඔයාලට 105ක් එයාගෙන් ලැබෙනවා කියලා මෙතන තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේ රෙෆරල් සිස්ටම් එකක් තමයි මේකෙදි යන්නේ. ඉතින් ඔයාලා මේක කරගන්න. ඉතින් ඔයාලට මෙතන කිසිදු ආයෝජනයක් කරන්න නෑ. සම්පූර්ණ 100% ෆ්‍රී තමයි කරගන්න තියෙන්නේ. එහෙම නැත්නම් මෙතන ක්ලේම් කියලා එක දුන්නොත් මෙතන ඔයාලට බලන්න ක්ලේම් ඇන්ඩ් ඩීටේල්ස් කියලා තියෙනවා. අන්න ඒක දුන්නත් ඔයාලට මෙතෙන්ට එන්න පුළුවන්. මෙතන ක්ලේම් මෙතන ඔයාලගේ රෙෆරල්ස්ලා නැත්නම් ඔයාලගෙන් ජොයින් වෙන ෆ්‍රෙන්ඩ්ස්ලා මෙතන earn කරලා තියෙනවා නම් ඔයාලට මෙතන ක්ලේම් බටන් එක ටච් කරලා ඔයාලට පුළුවන් ඒ ටික ඔයාලගේ බැලන්ස් එකට එකතු කරගන්න. ඊට පස්සේ ඊට පල්ලට එද්දි ඔයාලට බලා ගන්න පුළුවන් DNet task කියලා තියෙනවා. අන්න ඒක ටච් කරගන්න. ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඔයාලට ටාස්ක් කිහිපයක් බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට ටාස්ක් මට මතක විදියට දෙකක හෝ තුනක වගේ ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒවා කම්ප්ලීට් කරන්න තියෙන්නේ ඔයාලා මෙතන එනර්ජි මං කිව්වනේ එනර්ජි වලින් ඔයාලට බැලන්ස් එක වැඩි කරගන්න තියෙනවා කියලා. ඒ කියන්නේ මෙන්න මේ කොළ පාට තියෙන ස්කෑන් කියලා. අන්න ඒක ටච් කරලා වැඩි කරගන්න පුළුවන් කිව්වනේ. අන්න ඒවා කරද්දි ඔයාලට ඒවා පස් පාරක් කරොත් ඔයාලට සම්පූර්ණ එනර්ජි බාර් එකක් හම්බ වෙනවා. ඒ වගේම ඒ කියන්නේ බැටරි ලයිෆ් එකක් වගේ තමයි බැටරි ලයිෆ් එකක් තමයි හම්බෙන්නේ. ඊට පස්සේ 10ක් කම්ප්ලීට් කරොත් 10කට ඔයාලට සම්පූර්ණ ෆුල් එනර්ජි බැටරි එකක් හම්බ වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ තියෙනවා DNet task වල ඔයාලට තව තියෙනවා ඔයාලා සෝෂල් ටාස්ක්. මේ සෝෂල් ටාස්ක් ටික ඔයාලා කරගන්න. ඒ කියන්නේ මෙයාලගේ ඒවා ෆලෝ කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ learn and earn කියලා තියෙනවා. ඉතින් මෙන්න මෙතන learn කියලා ඔයාලට ඇති ඔප්ෂන් කීපයක්. ඉතින් මෙන්න මේවා කම්ප්ලීට් කරන්න. කම්ප්ලීට් කරද්දි ඔයාලට ෆුල් එනර්ජිස් හම්බ වෙනවා මෙතෙන්දී. මේ එකක් කම්ප්ලීට් කරලා ඊට පස්සේ ගිහිල්ලා අර ස්කෑන් කියන එක ලබා දෙන්න. ඊට පස්සේ ආයිත් ආවිල්ලා මෙතන මේකක් දීලා එතකොට තමයි ඔයාලට ෆුල් එනර්ජි එකක් හම්බ වෙන්නේ. නැත්නම් ඔයාලා එකපාර දිගටම ඔක්කොම කරගෙන ගියොත් එහෙම සමහර විට ඔයාලට ෆුල් එනර්ජි එකපාරක් විතරක් ලැබෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන learn and earn කියන එකට ගියාට පස්සේ මේකෙන් learn and earn අර කලින් කියපු එකම තමයි තියෙන්නේ. කලින් කිව්වෙත් ඒකම තමයි. ඊට පස්සේ මෙතන තියෙනවා වොචර්. Anywhere කියලා තියෙනවා. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මෙතෙන්ට ගිහිල්ලා example කියලා තියෙනවා. ඉතින් මෙන්න මෙතනින් ගිහිල්ලා මේක කම්ප්ලීට් කරගන්න පුළුවන්. Verify post දුන්නාට පස්සේ ඒ boost post එක ඔයාලා දාපු එකේ post එකේ link එක දාලා ඔයාලට මේක verify කරගෙන මෙන්න මේ coins ප්‍රමාණයත් ඔයාලගේ balance එකට එකතු කරගන්න පුළුවන්. අන්න ඒ විදිහට වැඩ ටික කරගන්න තියෙන. ඉතින් මේ ටික තමයි ඔයාලට දැනට තියෙන්නේ කියන්න. ඊට පස්සේ my status කියන එකට ගියාට පස්සේ ඔයාලට මේ coming soon කියලා බලා ගන්න පුළුවන් මෙතන. ඉතින් යාළුවනේ මෙන්න මේ ටික තමයි දැනට ඔයාලට කියන්න තියෙන්නේ. ඉතින් මේක තියෙනවා. තව තව ඔප්ෂන් තියෙනවා. ඒවා අපිට ගොඩක් වැදගත් වෙන්නේ නැහැ මෙතෙන්දී. දැනට අපිට වැදගත් වෙන්නේ මේ වොචර් කියන එකේ තියෙන මේ ටික විතරයි. ගොඩක්ම ඔයාලා මේ WN කියන කොයින් තමයි එකතු කරගන්න ඕනේ. ඒවා වැඩි වැඩියෙන් එකතු කරනවා ඔයාලා අනිවාර්යෙන් ස්ටේජ් ටික අප්ඩේට් කරගන්න ඕනේ. තාම මෙතන ලිස්ටින් ඩේට් එකක් එහෙම කියලා නෑ. ඒක නිසා ළඟදිම ලිස්ට් වෙයි කියලා බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යෙන් මේ ටික ඔයාලා කරගෙන තියාගන්න. හරි යාළුවනේ මේ ටික තමයි කියන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මොන හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලා ඔයාගේ යාළුවන්ටත් අනිවාර්යෙන්ම ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඔල් කරන්න. ඒ වගේම මේ වගේම වැදගත් වීඩියෝ ඔයාලට ගේනවා. ඒ වගේම තවත් දේවල් සම්බන්ධව ඔයාලට මනි අර්න් කරන්න පුළුවන් ක්‍රම සියල්ල ගැන ඔයාලට මේ චැනල් එකෙන් මගේ චැනල් එකෙන් ඔයාලට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ මං අදට වීඩියෝ එක අවසන් කරන්න තමයි හදන්නේ. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්..